of music. ජගත් පුෂ්පකුමාරත් මමත් 94 එකම දවසේ තමයි පාර්ලිමේන්තු ගියේ. මටත් කල්පනා වුණා දැන් අවුරුදු 30ක් නේද කියලා. අපි එදා ඉඳලා ඒ කියන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය යටතේ 94 ඉඳලා අවුරුදු දශක ගණනාවක් අපි විශාල බලවේගයක් විවිධ දිස්ත්‍රික්කවල අපි එකතු කෙරුවා. මේ දිස්ත්‍රික්කේ අපිට ත්‍රිත්වයක් මතක් වෙනවා. සුමේධාදී ජයසේන මැතිනි අද අපි එක්ක ඉන්නවා. විජයමිනි සොයිසමැතිතුමා අද මේ වේදිකාවට නාවත් ඉදිරියේදී එයි කියලා මං හිතනවා. ජගත් පුෂ්පකුමාර ඉන්නවා. එතකොට මේ ඌව වෙල්ලස්සට නායකත්වය පිළිබඳ ප්‍රශ්නයක් නැවත ඇති වෙන්නේ නැහැ. මොකද අපි එදා දැක්කෝ මේ සියල්ලම මේ සංවර්ධනය ගැන අප උදවිය අපත් සමග එකට වාඩි වෙන්න අපි එකතු වෙලා ක්‍රියා කරන්න ඕනේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මේ රටේ ජනතාවට විශාල සේවාවක් ඉටු කරපු දේශපාලන පක්ෂයක්. ඒ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හදපු ග්‍රාමක බලවේගය ශක්තිමත් කරන්න තමයි අපි මේ නව සන්ධානය නිර්මාණය කරලා ඒකට අපි විවිධ මන්ත්‍රීවරු එකතු කෙරුවේ. අද අපි එක්ක තමුන්නාසල දකිනවා ද්‍රවිඩ මන්ත්‍රීවරු ඉන්නවා, මුස්ලිම් මන්ත්‍රීවරු ඉන්නවා, සිංහල මන්ත්‍රීවරු ඉන්නවා, හැම දිග්භාගයම මන්ත්‍රීවරු අද අපි එකට වාඩි වෙනවා සාකච්ඡා කරනවා. මොකටද මේ අපේ රටට හෙට හොඳ දවසක් හදන්න. නැවත සැරයක් අර පාරම්බාන 69 ලක්ෂය ගිලියෙන්න නොදී රැකගන්න. අද ඒක ගිලිහිලා ඉවරයි. ඇයි ගිලි වුණේ? ඒ නායකත්ව දරපු උදමියගේ වරදින්මයි. ඒක නැවත සැරයක් ගොඩනගන්න නම් අපිට සිද්ධ වෙනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රමුඛ සන්ධානෙත් එකතු වෙලා ලොකු දීර්ඝ කාලීන ගමනක් යන්න කෙටි කාලයක් ඇතුළත. මොකද අපිට ජනාධිපතිවරණය තියෙන්නේ තව මාසේ නැත්තම් මාසෙකමාරයි. මේ අතරතුර අපිට සිද්ධ වෙනවා අපි මේ ජනාධිපතිවරණය කරන්නේ මොකද්ද? අපි කාටද උදව් කරන්නේ? මොන වැඩපිළිවෙළද අපි ගෙනියන්නේ කියන එක තමුන්නාන්සලක සාකච්ඡා කරන්න අපිට දැන් අවස්ථාවක් ඇති වෙලා තියෙනවා. මොකද තමුන්නාන්සල දන්නවා 2020 ආණ්ඩුව ආවේ ජනතාවගේ විශාල බලාපොරොත්තු එක්ක. ඒ බලාපොරොත්තු වලදී මේ ඌව වෙල්ලස්සේ තමුන්නාන්සල බලාපොරොත්තුනේ තමන්ගේ කෘෂිකර්මාන්තය හොඳට කරන්න, ආදායමක් ගන්න. ඔබතුමාට මතකයි ඒ ආණ්ඩුව එක්ක ප්‍රථම වැඩපිළිවෙල තමයි ප්‍රතිපත්තියදී කිව්වා පෝර නිකන් දෙනවා කියලා. බලයට ආවට පස්සේ පෝර නැවැත්තුවා. මං හිතන්නේ තාමත් අද අපි තමුන්නාන්සලා මේ මහා ඛේදවාචකෙන් ගොඩ වෙලා ඉන්නවා කියලා. ඒ නිසා මේ විශාල විපර්යාසය නිර්මාණය වුණේ ඒ ගත්ත වැරදි තීන්දු නිසා. ඒ නිසා රට කඩා වැටුණා, රටේ ආර්ථිකය බිඳ වැටුණා, රටේ මිනිස්සු පාරට බැස්සා. මේ ගොවියන් පාරට බැහැලා පෝරවලට උද්ඝෝෂණය කරනකොට ආණ්ඩුව කටහැරියේ නැහැ. මට මතකයි අපේ චාමර සම්පත් දසනායක මැතිතුමාල ඇතුළු මන්ත්‍රීවරු ළඟට ගිහිල්ලා කිව්වා මේ වැඩේ කරන්න එපා, මේක කෙරුවොත් අපි ලොකු අමාරුවක් වැටෙනවා කියලා. නමුත් එවකට තිබුණු ආණ්ඩුව අපේ ආණ්ඩුව අපේ ජනාධිපති ඒ දිහා හැරලවත් බැලුවේ නැහැ. හැබැයි කොළඹ නගරේ විදුලි බලය නැති වෙනකොට, කොළඹ නගරේ ඉන්ටර්නෙට් එක නැති වෙනකොට, කොළඹ නගරේ නෙමේ මෑත දිග්භාගේ පෙට්‍රල් ඩීසල් නැති වෙනකොට අන්න මිනිස්සු පාරට බැලලා උද්ඝෝෂණය කෙරුවා. ඒ වෙනකොටත් ආණ්ඩුවට අදහසක් තිබුණේ නැහැ කොහොමද මේකෙන් අපි ගලවන්නේ කියලා. අන්තිමට ඒක ඛේදවාචකකින් කෙලවර වුණා. ඒ ඛේදවාචකේ පටන් ගත්තේ අපේ අයමයි. නිරායුධ උද්ඝෝෂණය කරන උදවියට ගිහිල්ලා මැයි නමේ ප්‍රහාරයක් එල්ල කෙරුවේත් අපේ ඉන්න සමහර මෝඩයෝ ටිකක් තමයි. අවසානයේ මොකද වුනේ? රට ගිනි අරන් ජනාධිපතිට ගෙදර යන තැනට මේ රට ආවා. ලංකාවේ කිසිම ජනාධිපතිවරේ, කිසිම අගමැතිවරේ නිදහසෙන් පස්සේ තමන්ගේ කාලය අවසන් නොකර ගෙදර ගියේ නැහැ. නමුත් ජනමතේ හරියට තේරුම් ගන්න බැරි වුණු, මේ රටේ ජනතාවගේ අවශ්‍යතා තේරුම් ගන්න බැරි වුණු, ඒ වගේම මේ රටේ මිනිස්සුන්ගේ ආර්ථිකය පිළිබඳ අදහස තේරුම් ගන්න බැරි වුණු මේ ජනාධිපතිවරයාට ගෙදර යන්න සිද්ධ වුණේ ජනාධිපතිකම කියන්නේ මොකද්ද කියලා දැනගත්ත නැති නිසා. ඒ නිසා මතයක් තිබුණා ඒ කාලේ ජනාධිපතියට පත් කරගන්න ඕන දේශපාලනේ නොදන්න කෙනෙක් කියලා. මොකද දේශපාලකයා දූෂිතෙක්. ඒ නිසා දේශපාලනේ කරන කෙනෙක් ජනාධිපති වුණොත් ඒක වරදක්. ඒ නිසා නිර්පාක්ෂික ජනාධිපතිවරයෙක් ගේන්න ඕන කියලා මතයක් තිබුණා. මේ නිර්පාක්ෂික කියන වචනේ හරි මෝඩ වචනයක්.
මේකට කිසිම දිගක් පළලක් නැහැ. මතක තියාගන්න මේ වචනේ නිසාම මෝඩ වුණු මහජනයාට අවසාන සිද්ධ වුණා ඒ ජනාධිපතිරේ ඉවත් කරන්න. මොකද අත්දැකීම් නැහැ, දැනුම නැහැ, කරන්නේ මොකද්ද දන්නේ නැහැ. සා අවස්ථානුකූලව තීන්දු ගන්න බෑ. මේ කාරණා හතර නිසා ඒ ජනාධිපතිවරයා ගෙදර ගියා. ඒ නිසා පළවෙනි වතාවට අද අපේ ලංකා දේශපාලන ඉතිහාසයේ වැදගත් සංදි ස්ථානයකට අපි ඇවිල්ලා ඉන්නවා. ඒ තමයි මේ මැතිවරණ තේමාව. මොකද්ද තේමාව? තමයි ආර්ථිකය. ලංකාවේ නිදහසෙන් පස්සේ කිසිම දවසක ආර්ථිකය ගිගාන්ත දියුණු කරන්න ඕන කියන කාරණාව, අපේ උදවියට රැකියාව උත්පාදනය කරන්න අලුත් දේවල් ඕන කියන කාරණාව අපේ රටේ දේශපාලන ප්‍රශ්නයක් වුණේ නැහැ. අපි එක කාලෙක රට ගොඩ ගත්තා, තව කාලෙක රටේ ආරක්ෂාව ගැත හිතුවා, තව කාලෙක ධර්මිෂ්ඨභාවය ගැන කතා කරා. ඔය විදිහට අපි වැඩ කෙරුවා මිසක් අපි ආර්ථික පිළිවෙත් ගැන අපි කතා කරුවේ නැහැ. පළවෙනි වතාවට ලංකාවේ මේ ජනාධිපතිවරණය තීන්දුව වෙන්නේ ආර්ථික පිළිවෙතට සහ අවංක දූෂණ විරෝධී වැඩපිළිවෙලක් උඩ කියලා මම තමුන්නාසට මතක් කරන්න කැමතියි. මම දැක්කා ඊයේ පෙරේදා සමහර දේශපාලන නායකයෝ කියනවා ලංකාවේ ජාතික වස්තුන්, ජාතික දේපල විකිණීම වරදක් කියලා. මාත් පිළිගන්න වරදක් බව. හැබැයි මං අහනවා ඒගොල්ලන් ගෙම්ම ඒ කාලේ මේ ජාතික දේපල හරියට සංවර්ධනය කරුවද කියලා. මං උදාහරණයක් කියන්නම්. චන්ද්‍රිකා මැතිණියගේ කාලේ අපේ ශ්‍රී ලංකාවේ ගුවන් සේවයේ බරපතල පාඩු ලැබුවා. එතුමා මොකද එතුමිය කිව්වා? අපි මේක එකතු කරමු තවත් ගුවන් සමාගමක් එක කියලා. එමිරේට්ස් ගුවන් සමාගමක් එකතු කෙරුවා. එකතු කළා, ගුවන් සමාගම දිව්වා, ලාභ ලැබුවා. අපේ ආර්ථිකයට දැන් තමුන්නාන්සලගේ බදු වලට බරක් වුන්නේ නැහැ ඒක. නෑ. නමුත් ඔය තර්කෙම ගෙනාවා. ජාතික දේපල අපසතු විය යුතුයි කියලා තමන්ගේ කෙනෙකුට එයා ලංකා එක දුන්නා. අද ශ්‍රී ලංකා න්‍යාය ලංකාවේ පාඩුව කීයද? මේ අමතුමා මෙතන ඉන්නවා. ශ්‍රී ලංකා යාලා ඉන්න එකට එක ගුවන් යාන යන්නේ. පාඩු විතරයි. එනිසා අවුරුදු පතා අපි මහජනයාගේ බදු මුදල් වලින් කෙල කෝටි ගණන් සල්ලි පම්ප් කරනවා මේක ගෙනියන්න. මම දන්නවා ජන මේ අමතුමා දිමල් සිරිපාල අමතුමා එකට කවුරු හරි හොයනවා. හැබැයි මේ වැටිච්ච එක ගොඩ ගවුද කන්නේ? ප්ලේන් එකක් නැති ණය විතරක් තියෙන ආයතනයක් ගන්න කෙනෙක් ඉන්නවද? එනිසා මේ ජාතික සම්පත් කියන එක බොරු කතාවක්. මේක මිත්‍යාවක්. තමුන්ගේ උදවියට සභාපතිකම් ගන්න, ලේකම්කම් ගන්න, වෙන ප්‍රයෝජන ගන්න හදලා තියෙන මාතෘකාවක් විතරයි තමුන්නාන්තරන්ට මතක තියාගන්න. රටේ දේපල තියෙනවා නම් ඒ දේපල කවුරු හරි එකතු වෙලා ආර්ථිකයට උත්පාදනය වෙන ලාභ උපයන ආයතන බවට පරිවර්තනය කරන්න බැරි නම් ඊළඟ දේශපාලනය අපිට ගෙනියන්න බෑ. මේ මොකට අපිට ආරක්ෂා දෙන්න බෑ. මේ මහා ජනතාවට මේ ගොවිතැන දියුණු කරන්න නැතුව ආදායම් ගේන්න බෑ. අපිට ඉස්කෝල හදන්න බෑ, ස්පිටිතාල හදන්න බෑ. එමනම් අපි කොහොමද ඒක කරන්නේ? රටේ තියෙන මර්මස්ථාන දෙන එක නෙවෙයි, ඒවා ලාභදායක ලෙස පවත්වාගෙන යාමට යන වැඩපිළිවෙලක් ඉදිරිපත් කරන්න නැතුව අර පරණ තොවිල ගැහුවට වැඩක් නැහැ. ජාතික දේපල, ජාතික දේපල කියලා තමුන්නාදල දන්නවා. සුද්ධ පෙරටේ තේ වැව්වා, රබර් වැව්වා, පොල් වැව්වා. සුද්ධංගෙන් අපි ආණ්ඩු ඒවා ගත්තා. සුද්ධේ වරන් ගියාද? සුද්ධේ වරන් ගියාද? සුද්ධ ගියා. ගෙවල් ටික තිබුණා, තේවතු තිබුණා. හැබැයි අපි ආණ්ඩුවට ගත්ත කියලා ඒවා පාලනය කරන්න පුළුවන් වුණාද? අදටත් අපිට ඒවා පාලනය කරන්න බෑ. අදටත් පාඩු ලබන ආයතන ගොඩක් තියෙනවා. ඒ හැම පාඩු ලබන ආයතනයකටම තමුන්නාසල සල්ලි ගෙවනවා. ඒ ගෙවන්නේ තමුන්නාසලගේ සීනි වලින් ගන්න බද්ද, මිරිස් කරලෙන් ගන්න බද්ද, අලලුණු වලින් ගන්න බද්දෙන් තමයි ඒවාට නඩත්තු කරන්නේ. ඒ නිසා මතක තියාගන්න, අලුතෙන් අපිට දේශපාලන කතිකාවතක් අවශ්‍යයි. අපි කොහොමද ආර්ථිකය ගොඩනගන්නේ, මොන විදියටද කියලා. ඒක නිසා අර වෙනදා කතා කරපු ජාතික ආර්ථික බම්බුව පැත්ත ගහගෙන ඊට වඩා මේවා ලාභදායක තැනකට ගේන්න පුළුවන් ක්‍රමයක් කරන්න අපි ආර්ථික වශයෙන් පොහසත් වෙන්න ඕනේ. අපේ හිත් මොළ සහ අපේ අදහස් එතනින් තමයි අපේ දේශපාලනේ පටන් ගන්න ඕනේ. ඒ නිසා තමුන්නාසල දන්නෝ මේ රටේ මේ තත්ත්වය වෙනස් කරන්න නම් අපි අංශක 180ක් ආපහු හැරෙන්න ඕනේ. අංශක 180ක් වෙනම හිතන්න ඕනේ. එමෙ හිතුවොත් විතරයි අපේ රටවල් දියුණු වෙන්නේ. සිංගප්පූරුව දියුණු වෙන්නේ කොහමද? සිංගප්පූරුව දියුණු වුණේ සිංගප්පූරු වරාය දියුණු කළා, සිංගප්පූරුවේ ගුවන් තොටුපළ දියුණු කරලා,
සිංගප්පූරුවේ වෙළඳපළ දියුණු කළා තමයි සිංගප්පූරුව දියුණු වුණේ. ලෝකේ දියුණු වෙන හැම රටක්ම තමන්ගේ ගුවන්තොටුපළ වල ආශ්‍රිත කර්මාන්ත හුඟක් ලාභ ලබනවා. මිත්‍රවරුනි, ඒ වගේම වරායවල් ලාභ ලබනවා. අපිට මේ தත්ත්වය තාම උදා කරගන්න බැරි වුණා. ඉතින් මම කියන්නේ දශක ගාණක් අපේ මිනිස්සු නිදාසෙන් පස්සේ තවදුරටත් මේ බොරුවට රැවටිලා අපේ රට මේ විදියටම රටේ ජනතාව දුප්පත් කරලා තියාගන්න ඕනද? එහෙමත් නැත්නම් වෙන විදියකට හිතලා අපේ රටේ තරුණයින්ට අවශ්‍ය කරන අනාගතයක් අපි නිර්මාණය කරවන්න නැද්ද කියන එක තමුන්දාසලා තීන්දුව කරන්න ඕනේ. මම එහෙම කියන්නේ මේ ගුවන්තොට කොච්චර වැදගත්ද කියලා. දකුණු ඉන්දියාවේ ඉන්න සියරම ගුවන් මගින් කොළඹ ගුවන්තොට වලට එන්න ඕනේ නගින්ද වෙන රටවල් වලට යන්න. එහෙම තියෙන තැනකුත් අපිට හදාගන්න බැරුව ජාතික සම්පත් ගැන කතා කර කර ජනතාව මුලා කරන එක නවත්තන්න ඕන කාලය දැන් ඇවිල්ලා තියෙනවා. එදා 2019 ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා IMF එකට ගියා නම් අපිට මේ තරම් කරදරයක් වෙන්නේ නැහැ. මොකද IMF එකේ අපි සමාජිකයෝ. අපිට ආර්ථික කරදරයක් වුණාම අපි යනවා බැංකුවකට. බැංකුව අපිට කියනවා මෙන්න මේ විදිහට ආර්ථිකය හදන්න කියලා. අපි IMF එකට ගියේ ලංකාව ණය ගෙවන්න බැරි වුණාට පස්සේ. එතකොට තමයි ලංකාවට කොන්දේසි පිට කොන්දේසියගොල්ල පැනෙව්වේ. ඒ නිසා තමයි සමහර දේවල් අපිට කරන්න බැරි. මම දැක්ක සමහර පක්ෂ කියනවා ඒගොල්ලෝ ආපු ගමන් IMF එකත් එක්ක සාකච්ඡා කරලා මේ ගිවිසුම සංශෝධනය කරනවාලු. මොකද සංශෝධනය කරන්නේ කොතනද? මම ප්‍රශ්නයක් අහනවා, මොන සංශෝධනයද කරන්න කියලා අපි අහන්න කැමති. සාද දේශපාලනයේ වැදගත් දේ රට මුරා කරන එකවත් ජනතාවට බොරු කියන එකවත් පොරොන්දු දෙන එකවත් දෙවෙයි. පොරොන්දු දේශපාලනයේ දැන් අවසන්. මොකද පොරොන්දු දේශපාලනය දෙන්න ඕන කරන මුදල් නෑ ලංකාවේ. ඒ නිසා මේ මුදල් සම්පාදනය කරගන්න ඕන නම් අපි ආර්ථිකය නැවත හදන්න ඕනේ. ඒ ආර්ථිකය නැවත ගොඩනගන්න ඕනේ. ඒ ආර්ථිකය ලාභදායි සහ ජනතාවට ප්‍රතිඵල දෙන එකක් වෙන්න ඕනේ. එතකොට තමයි තමුන්නාන්සලගේ කෘෂිකර්මාන්තේ මේ වෙල්ලස්ස විශේෂයෙන්ම ඉංග්‍රීසි ආණ්ඩු කාලේ 18 මහ කැරැල්ලක් ඇති වුණා. වෙල්ලස්ස කියන්නේ වෙල් ලක්ෂයක් තිබුණා කියන එකයි. මේ වෙල්ලස්ස හරගවාන වතුපිටි මිනිස්සුන්ගේ පළදරන ගස් විතරක් නෙමෙයි 18න් වැඩි සියලුම අය ඉංග්‍රීසිකාරයන් මැරුවා. සමහර මිනිස්සු මෙන්න මේ පැත්තේ පානම පැත්තට පැනලා ගියා. සමහර මිනිස්සු ජනශූන්‍ය වුණා ගම්මාන. 1818ට පස්සේ ඒ පළාත්වල ගිය ඉංග්‍රීසි ජාතිකින් ලියනවා මේ පළාතේ එක මේක පළදරන ගහක් නැහැ. එක මේක සතෙක් සීපාවෙක් නැහැ. එක මේක මිනිස්සු ඉන්න ගයක් නැහැ කියලා. එහෙම අවුරුදු ගාණක් දුක් විඳපු තමුන්නාන්සලා ඇත්ත වශයෙන්ම යම් ආකාරයක සංවර්ධනයක් දුටුවේ අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ආණ්ඩු කාලේ. එතකොට තමයි මේක නිර්මාණය වුණේ. ඒ නිසා අපි විශ්වාස කරන්න ඕනේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට හැමදාම දේශපාලන මතයක් තියෙනවා. ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ආර්ථික අදහසක් තියෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට වංචා දූෂණ පිළිබඳ චෝදනා නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ හැම වෙලාවම වැඩ කෙරුවේ මේ රටේ පොදු මහජනතාවගේ යහපත වෙනුවෙන්. අපි ඔක්කොම එකතු වෙන්න ඕනේ ඒ වෙනස්කම නිර්මාණය කරන්න ඕන පුළුල් ජනතා සන්ධානයකට. අද අපි ඉන්නේ එතන. අපි ඊළඟට නිර්මාණය කරන්න යන්නේ ඊළඟ ජනාධිපති අපේක්ෂකයට අපි සහයෝගය දෙනකොට අපි දෙන්නේ පුළුල් ජනතා සන්ධානයක සමාජිකව හැටියට. ඒක ජනතාව ඔක්කොම එකතු කරන සියලු දේශපාලන බලමුළු එකතු කරන සහ නව ගාමක බලවේගයන් නිර්මාණය කරන දේශපාලන බලවේගයක් බවට අපි කල්පනා කරන්න ඕනේ. මුගක් දෙනෙක් අහනවාද ජීවන වීදම වැඩි? ඔව්. ග්‍රාමීය ආර්ථිකයේ බිඳ වැටිලා? ඔව්. යාමාන්‍යයෙන් යමක්කමක් හොයාගන්න එක අමාරුයි? ඔව්. අයියේ කොහොමද අපි මේක හදන්නේ? තමුන්නාන්සලා හිතනවාද මේක මේ අර හතර මහා නිදාන වගේ පහල කරන්න පුළුවන් දෙයක් කියලා? නෑ. මේක කරන්න නම් අපි ආර්ථිකය හදලා කෘෂිකර්මාන්තය නවීකරණය කරන්න ඕනේ. මේ තියෙන தත්ත්වය වෙනස් කරලා මේක අපනයන කෘෂිකර්මයක් බවට පත් කළා මේ රටේ ජනතාවට අවශ්‍ය කරන වැඩ කටයුතු කරන්න ඕනේ. ඒ නිසා අපි ඔක්කොම එකතු වෙන්න ඕනේ ඒකට. මේ දුෂ්කර කාලය ගෙවන්න අපි එකතු වෙලා වැඩ කෙරුවොත් මිත්‍රවරුනි අපිට කිසි ප්‍රශ්නයක් නැතුව මේ රට ගොඩ දාන්න පුළුවන්. ඒ සඳහා අවශ්‍ය කරන බලවේග එකතු කිරීම තමයි අද අපි කරන්නේ. ඒ නිසා මේ පොරොන්දු දේශපාලනය තවදුරටත් විශ්වාස කරන්න එපා. පොරොන්දු දේශපාලනය කරන්න බැරි ලංකාවේ ජාතික ආදායමෙන් ගෙවන්නේ පඩි ගෙවලා සහන ආධාර ගෙවලා
අනිකුත් දේවල් කරපුවාම ලංකාවේ බදු මුදල් අවසන්. ඊතුර ටික ඩය ගන්න වෙනවා. ලංකාවේ මේ හැම හදපු හැම පාරක්ම හැමදාම ලයිට් කණුවම්ම ණයක ගන්න උනේ ඇයි? හැමදාම අපි සුබසාධන ආර්ථිකයක ඉදිරියට හිටපුවා හන්ද. ඒ නිසා රට සල්ලි රටේ ආණ්ඩුව සල්ලි හම්බ කරනවා. ආණ්ඩුව එක බෙදලා දෙනවා. සංවර්ධනයට සල්ලි නැහැ. අපි ලෝක බැංකුවෙන් ගන්න ඕන වෙනත් බැංකු වලින් ගන්න ඕන. අන්තිමට මේක වැඩි වෙලා ගිහිල්ලා ණය ගෙවන විදියක් ගැන හිතන්නේ නැති තරමටම ණය ගත්තා. අන්තිමට උනේ අපිට ගෙවා ගන්න බැරුව ගියා. අද ආ ලොකු ණය ගොඩක අපි හිර වෙලා ඉන්නවා නම් ඒ ණය ගොඩෙන් අපි ගැලවෙන්නේ IMF එකට බැනලවත් වෙන කාටවත් බැනලවත් එහෙම නැත්නම් මේ ඊයේ පෙරේද ණය ප්‍රතිව්‍යුහගත කිව්සුමට බැනලවත් නෙවෙයි. ඊට වඩා හොඳ යෝජනාවක් ඉදිරිපත් කළා. එහෙම යෝජනාවක් ඉදිරිපත් කරන්න තාමත් අපේ රටේ බොහෝ දේශපාලන පක්ෂ අසමත් වෙලා ඉන්නවා. මොකද උන් ජීවත් වෙන්නේ අතීතයේ මිසක් අනාගතේ නෙවෙයි. අපි ජීවත් වෙන්නේ අනාගතේ. අපි විශ්වාස කරනවා අපි සමහර ගත්ත ප්‍රතිපත්ති වල වෙනස්කම් කරන්න ඕනේ කියලා. සමහර ප්‍රතිපත්ති ගැන අපි නැවත සලකා බලන්න ඕනේ කියලා. අලුත් සමාජයක් නිර්මාණය කරන වැඩපිළිවෙලකට අපි ගියොත් මතක තියාගන්න අපිට විශාල වෙනසක් අපේ රටේ ඇති කරන්න පුළුවන්. වසර 5ක් ඇතුළත වසර 10ක් ඇතුළත ඒකේ ප්‍රතිඵල ලබා දෙන්න පුළුවන්. මේ උඩ තමයි අපි ක්‍රියා කරන්නේ. නිසා මිත්‍රවරුනි, අද අපි තමුන්නාන්සලා කැඳෙව්වේ ඒ අලුත් දේශපාලන මගට අපිත් එකතු වෙන්න කියලා. පුද්ගලික වශයෙන් ජගත් පුෂ්පකුමාර එක්කවත්, නවසන්දනයට අපි එක්කවත්, ලංස මැතිතුමා එක්කවත්, එහෙම නැත්නම් නිමල් සිරිපාල් සිල්ලා මැතිතුමා වගේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් නෙවෙයි. අපි නියෝජනය කරන්නේ යම් බලවේග විතරයි. ඒ බලවේගයන් එකතු කරලා මහා බලවේගයක් බවට පත් කරන්නේ තමුන්නාන්සලාගේ අනාගතය නිර්මාණය කරන අලුත් අදහසක් දේශපාලන තුල ගේන්ටයි. ඒ සඳහා තමුන්නාන්සලාගේ සහාය අපිට ලබා දෙන්න කියලා ඉල්ලා සිටින්න මං තව දිනව බොහොම ස්තුතියි.